Welcome to Accounts Studio channel. අද Accounts Studio channel එකෙන් මම ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන 2020 උසස් පෙළ ගිණුම්කරණයේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්න 20. පෞද්ගලික වීඩියෝ පාඩම් මාලා කිහිපයකදී අපි පෞද්ගලික විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරා. මෙතනදී අද මේ වීඩියෝ එකකින් පළවෙනි ප්‍රශ්න 20 සාකච්ඡා කරනවා 2020 උසස් පෙළ ප්‍රශ්න පත්‍රයේ. දෙවැනි වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙනවා 2020 උසස් පෙළ ගිණුම්කරණයේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ දෙවැනි වීඩියෝ එකකින් ඉතුරු ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න. එhmenan අපි වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව Accounts Studio channel එක subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර මේක share කරන්න. මේ අලුත් ගිණුම්කරණ පාඩම් මාලා සහ පුනරීක්ෂණ අභ්‍යාස, වීඩියෝ අභ්‍යාස, වීඩියෝ පාඩම් මාලා ලබා ගැනීම සඳහා. එහෙනම් අපි කාලය ගත නොකර අපේ වීඩියෝ එකට යන් අපි පාඩමට යන්. ඒ වගේම මම මේ ප්‍රශ්න පත්‍රයේ soft copy එකක් download කරගන්න 2020 ප්‍රශ්න පත්‍රයේ link එක video description එකට දානවා. ඒකෙන් ඔබ ප්‍රශ්න පත්‍රය download කරගන්න ලබා ගන්න. ඒතකොට ඒ ප්‍රශ්න පත්‍රය අතේ තියාගෙන ඔයගොල්ලන්ට මේ discussion එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. සහ ඒක උගක් ඵලදායී වෙයි. එමෙන්න 2020 ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නේ වෙන්නේ ගිණුම්කරණයේ මූලික අරමුණු කුමක්ද කියලා අහන්නේ. ආයතනයක මූලික ගිණුම්කරණයේ මූලික අරමුණ කුමක්ද කියලා අහනවා. උත්තර පහක් දෙනවා. අපිට සාදා සුදුසු පිළිතුරු තෝරා ගන්න ඕනේ. එතකොට මූල්‍ය ගිණුම්කරණයේ මූලික අරමුණ කුමක්ද කියලා අහපම දෙන අපිට දෙන උත්තර පහ තමයි නෛතික අවශ්‍යතාවයන්ට අනුකූලව ගණනුව සටහන් කිරීම සහ වාර්තා කිරීම. පළවෙනි උත්තරෙන් කියනවා ඒකල මූලික අරමුණ කියලා. දෙවෙනි එකෙන් කියනවා ගිණුම්කරණ ප්‍රමිතිවලට අනුකූලව මූල්‍ය පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීම කියලා. තුන්වෙනි පිළිතුරෙන් කියනවා වාර්ෂික බාහිර විකරණය සඳහා මූල්‍ය ප්‍රකාශන මගින් තොරතුරු සැපයීම කියලා. හතරවෙනි එක කියනවා ඇල්මැති පාර්ශවයන් තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම සහ පස්වෙනි එක කියනවා කළමනාකරුවන්ට තීරණ ගැනීම සඳහා මූල්‍ය තොරතුරු සැපයීම කියන එක. එතකොට මේ උත්තර පහ බැලුවාට පස්සේ තා ගිණුම්කරණ පාඩමේ ගිණුම්කරණයේ ආරම්භක කොටස ගිණුම්කරණ හැඳින්වීම කොටසේ ගිහිල්ලා බැලුවාට පස්සේ අපිට පේනවා මේ උත්තර පහෙන් වඩාත් විස්තරාත්මකව නැත්නම් ඉතාමත් හොඳින් පෘතුල විදිහට මූල ගිණුම්කරණයේ මූලික අරමුණ විස්තර වෙන්නේ හතරවෙනි පිළිතුරෙන්. ඒක තමයි ඇල්මැති පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා තොරතුරු සැපීම කියන එක. එතකොට ඇල්මැති පාර්ශවයන් ව්‍යාපාර පිළිබඳ කැමැත්තක් දක්වන උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තීරණ ගන්න තොරතුරු සැපීම කියන එක තමයි මෙතන වඩාත් උචිත පිළිතුර නිවැරදි පිළිතුර වෙන්නේ. මේක තහවුරු කරන්න මම අපේ න්‍යායාත්මක පාඩම්වලදී අපි ඉගෙන ගන්න ගිණුම්කරණ මූලික අරමුණ කියන සටහනේ කොටසක්. එතකොට ඒ ගිණුම්කරණ මූලික අරමුණ කියන එක අපේ සටහනේ දැක්වෙන මෙතන විෂය නිර්දේශය යටතේ ඉන්න අපේ ගුරුවත් පොතේ දැක්වෙනවා. මෙන්න මේ විදිහට ගිණුම්කරණ ඒකකයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා අවශ්‍ය වන්නා වූ ආර්ථික තොරතුරු සංනිවේදනය කිරීම ගිණුම්කරණයේ මූලික අරමුණ වේ කියලා කියනකොට මේ නිර්වචනයත් එක්ක බලපුවාම මේ නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 4 ඇල්මැති පාර්ශවයන්ට තීරණ ගැනීම සඳහා තොරතුරු සැපයීම තමයි මේ උත්තර පහෙන් නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 5 මූලික ගිණුම්කරණයේ මූලික අරමුණ හොඳින් දැක්වෙන්නේ. අමතක නම් ඔබට මේ කොටස සමගින් ඔබට අමතක නම් නැවත ඔය සටහන් පොත අරන් බලලා ඔබේ මතකයේ යාවත් කලන කරගන්න කියලා මම මෙතනින් ඉල්ලනවා. ඊළඟට 2 3 4 5 ප්‍රශ්න වලට අපිට පිළිතුරු සපයන්න වෙන්නේ දුන්න පොඩි ගානකුත් එක්ක විස්තරයකුත් එක්ක නැත්නම් පොඩි ප්‍රායෝගික ප්‍රශ්නයක් අපිට දෙනවා. ඒකට පදනම තමයි 2 3 4 5 කියන ප්‍රශ්න වලට අපි උත්තර දෙන්න ඕනේ. එතකොට මේ දෙවෙනි ප්‍රශ්නේ යටතේ අපිට දෙන විස්තරය තමයි නුවන් 2020 ජනවාරි 1 වෙනිදා ලිපි ද්‍රව්‍ය ආලවසලක් ආරම්භ කරනවා. එයාගේ සොහොයුරා තමයි මේ ව්‍යාපාර එකම සේවකයා වෙන්නේ. 2020 ජනවාරි මාසයේ සිද්ධ වෙච්ච ගණනුණු කීපයක් අපිට දෙනවා. එතකොට අපි බලමු පළවෙනි ගණනුව තමයි ව්‍යාපාරය ආරම්භ කරන්න නුවන් සල්ලි දානවා ලක්ෂ 3ක්. ඒ කියන්නේ ඔහු ආරම්භක ප්‍රාග්ධනයේ ව්‍යාපාරයට උදවන මුදලින් ලක්ෂ 3ක්. ඊළඟට 2 ලිපි ද්‍රව්‍ය අපිට මුදලට මිලදී ගන්නවා. මෙයා ලක්ෂ 2ක් වේදන් කරලා කියන අපිට ගනු. ඊළඟට ලිපි ද්‍රව්‍ය ණයට මිලදී ගන්නවා. මෙයා 5,50,000ක් වේදන් කරලා සැපයීම් කරුවෙක්ගෙන් ණය පදනමට. ඒ කියන්නේ ණයට ගනු. එතකොට මේ ණයට ගත්ත ලිපි ද්‍රව්‍ය වල යම් දෝෂ තත්ත්වයන් නිසා ආපහු හරවල යවනවා. 50,000ක් වෙච්ච ලිපි ද්‍රව්‍යයක 4 වෙනි ගණන දුන්නා. විස්තර කරනවා ආපහු යවි ණයට ගත්ත ලිපි ද්‍රව්‍ය ආපහු යවි 50,000. ඒ වගේ 5 සොන ගණන දුන්නාට ලිපි ද්‍රව්‍ය ණයට විකිරලා තියෙනවා
මේ විකුණපු ණයට විකුණුම් ඇතුලේ විකුණු වටිනාකම ඇතුලේ රුපියල් 64000ක අගය එකතු කළ බද්දක් වැට් එකක් අඩංගු වෙනවා. එතකොට වැට් එකත් එක්ක මුළු විකුණු ප්‍රමාණය වෙනවා 8,64,000ක්. වැට් නැතුව විකුණු වටිනාකම වෙනවා 8,00,000ක්. ඊට සුජිත් වැටුප් කියලා තියෙනවා 40000ක්. ඒ වගේම මාසය තුල විකුණු ලිපි ද්‍රව්‍ය වල පිරිවැය 5,00,000යිලු 2020 ජනවාරි 31 දිනට ව්‍යාපාර විසින් ගෙවන්න ඕනේ විදුලි වියදම. තොප්පචිත විදුලි වියදම 30000ක් කියලා දෙනවා. ගැනුම් සහ අනිකුත් වියදම් මත වැට් නැහැ කියලා අපිට උපකල්පනය කරන්න කියනවා. මේ විස්තර දීලා අපෙන් අහන දෙවෙනි ප්‍රශ්නේ තමයි ගණදිනු අංක 2 3 4 5 සටහන් කිරීමට යොදා ගන්න ලබන මූලාශ්‍ර ලේඛන අනුපිළිවෙල අපෙන් අහනවා. එහෙනම් අපිට එතන ගන්න වෙන්නේ ගණදිනු අංක 2 3 4 5. ගණදිනු අංක 2 3 4 5 කියලා කියන්නේ මම එක මාක් කරන්න. 2 3 4 5 වෙන්න මේ ටික. වාර්තා කරන්න අදාළ මූලාශ්‍ර ලේඛන අපෙන් අහන්නේ. මූලික ලියවිලි ප්‍රබව ලිපි ගැන අපෙන් අහන්නේ අනුපිළිවෙලට අපි තෝරන්න වෙනවා. එහෙමනම් දෙවෙනි ගණදිනුට ගියත් එහෙම ලිපි ද්‍රව්‍යය අත්පිට මුදලට මිලදී අරගෙන තිනවා ලක්ෂ 2ක් වේදම් කරලා. එහෙනම් අපි දන්නවා ලක්ෂ 2ක් වේදම් කරලා ලිපි ද්‍රව්‍ය අත්පිට ගන්නකොට ඒ සඳහා මුදල් ගෙවනවා. මුදල් ගෙවද්දී අපි මුදල් ගෙවීම සඳහා පාවිච්චි කරන්නේ ගෙවීම් වවුචරය. මුදල් ගෙවීම සඳහා පාවිච්චි කරන මුදල් ගෙවීම් වවුචරය. එහෙනම් ඒක තමයි දෙවෙනි ගණදිනුව සඳහා ප්‍රබව ලිපිය වෙන්නේ. නැත්නම් මූලාශ්‍ර ලියවිල්ල වෙන්නේ. තුන්වෙනි ගණදිනුවේ කියනවා ලිපි ද්‍රව්‍ය ණයට මිලදී ගැනීම 5,50,000. අපි දන්නවා ණයට ගැනුම් සඳහා ණයට ගැනුම් කියන එක වෙනුවෙන් ගණදිනු මුලින්ම අපි ලියලා තියන්නේ මොකේද? අපි මුලින්ම ලියන්නේ ගැනුම් ජර්නල් පිටපත් කරන්නේ ගැනුම් ඉන්වොයිස් කියන මූලික ලියවිල්ල පාවිච්චි කරලා. එහෙනම් දෙවෙනි එහෙනම් තුන්වෙනි ගණදිනු සඳහා අදාළ වෙන ප්‍රබව ලිපිය වෙන්නේ ගැනුම් ඉන්වොයිස්. ඊළඟට හතරවෙනි එක දෝෂ සහිත වූ බැවින් ණයට මිලදී කර ලිපි ද්‍රව්‍ය වලින් කොටසක් ආපසු යවීම. ඒතර ආපසු යවුම් සටහන් කරන්නට අපි පාවිච්චි කරන මූලාශ්‍ර ලියවිල්ල වෙන්නේ ආපසු යවුම් වෙනින් අපි පාවිච්චි කරන මූලාශ්‍ර ලියවිල්ල වෙන්නේ මෙතන මූලික ලියවිල්ල වෙන්නේ අපි දන්නවා හරපත. ඊළඟට පස්වෙනි අවසාන ගණුදෙනු අපට අදාළව අහන ලිපි ද්‍රව්‍ය ණයට විකිණීම. එහෙනම් අපි දන්නවා බඩු ණයට විකිණීම සඳහා නැත්නම් ණයට විකුණුම සඳහා අපි පාවිච්චි කරන මූලාශ්‍ර ලියවිල්ල තමයි විකුණුම් ඉන්වොයිස්. එමනම් අපේ මූලාශ්‍ර ලියවිල්ල පිළිවෙල වෙන්නේ ගෙවීම් වවුචරය, ගැනුම් ඉන්වොයිසිය, හරපත සහ විකුණුම් ඉන්වොයිසිය. ඒතකොට මේ ටික පිළිවෙල දැක්වෙන පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 3. පිළිතුරු අංක 3 තමයි මේ 2 3 4 5 ගණුදුන වල අදාළව මූලාශ්‍ර ලියවිලි අනුපිළිවෙල දැක්වෙන පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 3. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නය අපෙන් අහනවා ගිණුම් කරන සමීකරණ සම්බන්ධ ප්‍රශ්නයක්. ගණදෙනු අංක 1 2 3 සහ 4හි ශුද්ධ බලපෑම නිරූපණය කරන ලබන ගිණුම් කරන සමීකරණය කුමක්ද කියලා. එහෙමනම් පළවෙනි ගණදෙනුවේදී සිද්ධ වෙන්නේ මොකක්ද? නුවන් ව්‍යාපාරය ආරම්භ කරන්න මුදලින් ප්‍රාග්ධනය යෙදවීම. එතකොට නුවන් ව්‍යාපාරය ආරම්භ කරන්න මුදලින් ප්‍රාග්ධනය යෙදවීම අපිට දක්වන්න පුළුවන් මෙන්න මේ විදිහට. මුදලින් ප්‍රාග්ධනය යොදනකොට මුදල් කියන වත්කම වැඩි වෙනවා ලක්ෂ 3කින්. අනික අතට ඔහුගේ හිමිකම වැඩි වෙනවා ලක්ෂ 3කින්. එතකොට වත්කම වැඩි වෙනවා ලක්ෂ 3කින්, හිමිකම වැඩි වෙනවා ලක්ෂ 3කින්. දෙවෙනි එක ලිපි ද්‍රව්‍ය අත්පිට මුදලට මිලදී ගැනීම. ලිපි ද්‍රව්‍ය අත්පිට මුදලට මිලදී ගැනීම නිසා මොකද වෙන්නේ? මුදලට ගන්න. ඒ නිසා ලිපි ද්‍රව්‍ය කියන වත්කම වැඩි වෙනවා ලක්ෂ 2කින්. ලිපි ද්‍රව්‍ය කියන වත්කම ලක්ෂ 2කින් වැඩි වෙනවා. ඒ වගේම මුදල් කියන වත්කම ලක්ෂ 2කින් අඩු වෙනවා. එහෙනම් වත්කම් ලක්ෂ 2කින් අඩු වෙලා ලක්ෂ 2කින් වැඩි වෙනවා. ඒක තමයි දෙවෙනි ගණුදෙනුවේ බලපෑම වෙන්නේ. පස්සේ තුන්වෙනි ගණුදෙනුව තමයි ලිපි ද්‍රව්‍ය ණයට මිලදී ගැනීම. ලිපි ද්‍රව්‍ය ණයට මිලදී ගැනීම නිසා අපි දන්නවා ණයට ලිපි ද්‍රව්‍ය ගැනීම නිසා වගකීමක් ඇති වෙනවා 5,50,000ක ණය හිමිව ඇති වෙනවා 5,50,000ක. අනික් අතට ලිපි ද්‍රව්‍ය කියන තොගය වැඩි වෙනවා 5,50,000කින්. එතකොට වගකීම් 5,50,000කින් වැඩි වෙනවා වත්කම් 5,50,000කින් වැඩි වෙනවා තුන්වෙනි ගණුදෙනුව නිසා. හතරවෙනි ගණුදෙනුව දෝෂ සහිත වූ
බැවින් ණයට මිලදීගත් ලිපි ද්‍රව්‍ය වලින් කොටසක් ආපසු යැවීම. ඒතකොට දෝෂ සහිත වෙච්ච නිසා මිලදීගත් ලිපි ද්‍රව්‍ය වලින් කොටසක් ආපසු හරවා යවද්දී මොකද වෙන්නේ? අපේ වගකීම අඩු වෙනවා 50000කින්. ආපසු හරවා යැවීම නිසා නාහිමියන්ට ගෙවන්න දෙන ප්‍රමාණය අඩු වෙනවා 50000කින්. ඒ වගේම ලිපි ද්‍රව්‍ය තොගය අඩු වෙනවා 50000කින්. ඒ නිසා ඍණ බලවේගයක් ඇති වෙන්නේ වත්කම් සහ වගකීම් වලට. 9 4 තමයි. 1 2 3 4 තමයි අපේ අහන සමීකරණ වල බලපෑම. අවසාන වශයෙන් මේක සුළු කරලා ගත්තට පස්සේ අපිට සුද්ධ බලපෑම විදිහට අඳුර ගන්න පුළුවන්. වත්කම් ලක්ෂ 8ක වැඩිවීමක් තියෙනවා. වගකීම් පැත්ත ලක්ෂ 5කින් වැඩි වෙනවා. හිමිකම් පැත්ත ලක්ෂ 3කින් වැඩි වෙනවා. එතකොට මෙන්න මේ තියෙන පිළිතුර දැක්වෙන මෙන්න මේ උත්තරේ දැක්වෙන පිළිතුර තමයි නිවැරදි වෙන්නේ. 800 500 සහ 300. එහෙනම් 800 500 සහ 300 දැක්වෙන නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 2. තුන්වෙනි ගාන සඳහා තුන්වෙනි ප්‍රශ්නය සඳහා නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 2. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා මෙම ව්‍යාපාරයේ නැගති පාලන ගිණුම පවත්වාගෙන යන්නේ නම් ගණදුණු අංක 5 සටහන් කිරීමට අදාළව නිවැරදි සටහන කුමක්ද? ගණදුණු අංක 5 තියෙන මොකද්ද කියලා බැලුවොත් එහෙම ගණදුණු අංක 5 තියෙන්නේ ලිපි ද්‍රව්‍ය ණයට විකිණීම. මේ තුල 64000ක එකතු කළාගේ මත බදු අඩංගුවේ කියන එක. එතකොට 864000ක් වෙනවා මුළු විකුණු වටිනාකම එකතු කළාගේ මත බද්දත් එක්ක එකතු කළාගේ මත බද්ද නැතුව සුද්ධ විකුණු වටිනාකම වෙනවා ලක්ෂ 8ක්. අපි කොහොමද මේක සටහන් කරන්නේ? නැගති පාලන ගිණුමක් පවත්වාගෙන යනවා නම් එහෙනම් අපි දන්නවා අපේ මුළු විකුණු වටිනාකම. ඒ කියන්නේ වැට් එකත් එක්ක ප්‍රමාණය තමයි අපි සැපියුම් කරුවන්ට අපේ ඉන්වොයිස් නිකුත් කරන්නේ. සැපියුම් කරුවා අපිට ගෙවන්නේ ණයගැසුව අපිට ගෙවන්නේ අපේ වැට් එකත් එක්ක එකතු කරපු වගේ. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම අපි ණයගැති පාලන ගිණුම හර කරන්න ඕනේ VAT plus sales value එක. එහෙනම් ඒ ප්‍රමාණය තමයි 8,64,000. ඒක අපි ණයගැතිය කියන වත්කම ණයට විකිණීමේදී වැඩි වෙන නිසා ණයගැති පාලන ගිණුම හර කරනවා 8,64,000. වත්කමක් වැඩි වීම කියන පදනම මත ඉඳලා ණයගැති පාලන ගිණුම හර කරනවා 8,64,000. ඊළඟට මේ ගණදෙනු නිසා අපේ විකුණුම් කියන ආදායම වැඩි වෙනවා. හැබැයි විකුණුම් කියන ආදායම වැඩි වෙන්නේ 8,64,000කින්ම නෙමෙයි ලක්ෂ 8කින්. ව්‍යාපාරේ නිවැරදි සහ හරි විකුණු වටිනාකම වෙන ලක්ෂ 8. මොකද ඒක ඇතුලේ අපි රජයට ගෙවන්න ඕනේ 64,000ක බදු අඩංගු. නිසා ඒක අපි මොකද කරන්නේ? අපි අවසාන වශයෙන් අපි බදු බැදියාව ගණනය කරන්න අපි වැට් පාලන ගිණුමක් හදනවා. එහෙනම් අපේ විකුණුම් වල අඩංගු වැට් ප්‍රමාණය අපි දානවා වැට් පාලන ගිණුම බැර කරනවා. අදාළ විකුණු ප්‍රමාණය නිවැරදි සුද්ධ විකුණු ප්‍රමාණය අපි බැර කරන විකුණුම් ගිණුමට වැටුත් එක්ක මුළු විකුණු වටිනාකම කියන්නේ 8,64,000 ණයගැති පාලන ගිණුමට හර කරනවා. එතකොට මේ නිවැරදි පිළිතුර වෙන්නේ 4 වෙනි පිළිතුර. මෙන්න මේක තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. ණයගැති පාලන ගිණුම හර 8,64,000යි විකුණුම් ගිණුම බැර ලක්ෂ 8යි වැට් පාලන ගිණුම බැර 64,000යි. ඊළඟට මේ ගාන පදනම් කරගෙන අපෙන් අහනවා 2020 ජනවාරි 31 අවසන් වෙන මාසෙ සඳහා මේ ව්‍යාපාරයේ දල ලාභයයි සුද්ධ ලාභයයි කොච්චරද කියලා. එතකොට මේක හොයන්න මම පිළියෙල කරා වෙලඳ ගිණුම. එතනදී අපිට මේ ගානේ දෙනවා විකුණුම් පිරිවැය කෙලින්ම 500යි කියලා. ඒ නිසා අපිට විකුණුම් පිරිවැය වැඩි පටන් ගන්න පුළුවන්. විකුණුම් පිරිවැය විකුණු ලිපි ද්‍රව්‍ය වල පිරිවැය කියලා අපිට දෙනවා ලක්ෂ 5. විකුණු ලිපි ද්‍රව්‍ය පිරිවැය කියලා අපිට දෙනවා ලක්ෂ 5. එහෙමනම් අපි විකුණුම් පිරිවැය කියලා ගත්තා. වෙළඳ ගිණුමේ හර පැත්තට ලක්ෂ 5. අපි විකුණලා තියෙනවා ලක්ෂ 8ක විකුණුම මාසය ඇතුලේ. ඒතකොට අපි දල ලාභය වෙනවා ලක්ෂ 3ක්. ඊළඟට ඊට අමතරව අපි වියදම් වෙලා තියෙනවා සුජිත්ට ගෙවපු වැටුප 40000ත් ප්‍රජිත විදුලි වියදම ජනවාරි මාසයේ 30000. ඒක දල ලාභයෙන් අඩු කරාට පස්සේ අපේ සුද්ධ ලාභය ලැබෙනවා 2,30,000. නම් 2,30,000ක් සුද්ධ ලාභය වෙනවා ලක්ෂ 3ක් දල ලාභය. ලක්ෂ 3 සහ 2,30,000 තියෙන නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 5. ඊළඟට අපිට 6 සහ 7 ප්‍රශ්නට උත්තර ලියන්න වෙන්නේ මේ අපිට දෙන විස්තරයකුත් එක්ක දෙන ගානක්. එතකොට මේකේ අපිට දෙන්නේ බැංකු ඇසුම් ප්‍රකාශය සම් ආශ්‍රිත ගැටලුවක්. කියලා බලමු මේ 6 සහ 7 ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න අදාළ වෙන විස්තරය. ව්‍යාපාරයක් එහි සියලු මුදල් ගනුදෙනු බැංකු ජංගම ගිණුමක් මගින් සිදු කරනු ලබයි. මේ ව්‍යාපාරයේ 2020 ජනවාරි මාසයේ මුදල් ශේෂය හා බැංකු ශේෂය අතර වෙනසක් නොවිය. කෙසේ වුවද 2020යි 3.31 දිනට
මුදල් ගිණුමේ ශේෂ වූ ලක්ෂ 5 එදිනට බැංකු ප්‍රකාශන ශේෂ සමග එකඟ නොවිය. මාර්තු මාසයේ බැංකු ප්‍රකාශනයේ 2024 3 දින ලද අතර එය පරීක්ෂා කිරීමේදී පහළ දැ හෙළි වී. එහෙනම් අපට බැංකු සුදුම අපෙන් අහන්නේ බැංකු සුදුම අපි පිළියෙල කරන්න වෙන්නේ මොන මාසෙට අදාළවද 2020 3:31ට අදාළව. 2020 පෙබරවාරි මාසය ගැන කියනවා. 2020 පෙබරවාරි මාසයේදී මුදල් පොතේ බැංකු ශේෂයත් බැංකුවෙන් ලැබූ බැංකු ප්‍රකාශන ශේෂයත් අතර අසමානතාවයක් නැහැ කියලා. එහෙනම් මේ මාසේ අපි ඉන්න මාර්තු මාසේ කතා කරන මාසේ ආරම්භක ශේෂය සමාන වෙනවා බැංකු ප්‍රකාශනය සහ මුදල් පොතේ ශේෂයෙන් අපිට ගැටලුවක් නැහැ. හැබැයි මේ මාසේ අපිට බැංකු ප්‍රකාශනය ගැන ගැටලුව දෙන මාසේ කියන්නේ මාර්තු මාසේ නම් මුදල් පොතේ තිබිලා තියෙනවා අපතන. මුදල් පොතේ බැංකු තීරුවේ තිබිලා තියෙන ලක්ෂ 5ක ශේෂයක්. හැබැයි 2024 3 ලැබුණ බැංකු විස්තරයේ ශේෂයත් එක්කම එකඟ වෙන්නේ නැහැ. ඒතර එකඟ වෙන්නේ නැති වෙන්න හේතු හඳුනාගෙන තියෙනවා. 2020 3 වෙනි මාස 29 තැන්පත් කළා තුන ලක්ෂයක සෙට්පතක් ඒක තවම මුදල් ගෙවන්න නැත්නම් මුදල් ගෙවලා නැහැ. උපලබ්ධලා නැහැ. B කියනවා ස්ථාවර නියෝග මත ගෙවන ලද මාර්තු මාසයේ ණය වාරිකයේ රුපියල් 30000යිලු ස්ටෑන්ඩින් ඕඩර් එකකින් මේ මාර්තු මාසයේ ණය වාරික ගෙවන රුපියල් 30000ක්. ඒතර මේක ඇතුලේ 30000 ඇතුලේ පොලි වියදම 12000ක් අඩංගු කියලා අපිට දෙනවා. 2020 3:30 දින C කවුරු දෙන්නේ කියනවා 2020 3:30 දින බැංකුවේ තැන්පත් කළ ලද ලක්ෂය 80000ක චෙක්පතක් 2020 3:31 දිනට අගාරු වී ඇත. දින අගාරු වී ඇත. 2020 මාර්තු 30 බැංකුවේ තැන්පත් කරනවා චෙක් එකක් 80000ක මේක ඊට පහු වෙනද අගාරු වෙනවා. රුපියල් 1,20,000ක ආයෝජන ආදායමක් බැංකු ගිණුමට ඍජුව බැර කර ඇත. D අවසාන ගණන් කියනවා ඍජු ප්‍රේෂණයක් න ඍජු ආයෝජන ආදායමක් කෙලින්ම බැංකු ගිණුමට ඍජුව බැර කරලා දෙනවා. තාම අපි ඒක දන්නේ නැහැ කියන අදහස තමයි තියෙන්නේ. මෙන්න මේ හේතු නිසා තමයි ව්‍යාපාරයේ මුදල් පොතේ බැංකු තීරුවත් 2024 3 දිනට ලැබුණ මාසික බැංකු ප්‍රකාශයත් සමාන වෙලා නැත්තේ. ඒකට අදාළ හේතු ටික අඳුනගෙන තියෙනවා. ඊට අමතරව අපිට කියනවා ඍජු ප්‍රේෂණ, ස්ථාවර නියෝග ගෙවීම සහ අගාරු චෙක්පත් පොත්වල සටහන් කරනු ලබන්නේ බැංකු ප්‍රකාශනයේ ලැබුණාට පස්සෙලු. ඉහත ඒහා සීමාවක නිරූපණය කරනු ලබන්නේ නායකයන් දෙදෙනෙකු විසින් ඔවුන්ගේ ගෙවිය යුතු ශේෂ පියවීම සඳහා ලබා දුන්න චෙක්පත්. ඒක උපලබ්ධ වෙලා නැති සහ අගාරු වෙලා තියෙන්නේ ගනුදෙනුකාරෝ දෙන්නේ ඔවුන්ගේ ගෙවිය යුතු ශේෂ පියවන්න දුන්න චෙක්පත් පිළිබඳ විස්තර කියලා. ඒ විස්තර දීලා අපෙන් 6 වෙනි ප්‍රශ්නය අහනවා 2020 3:31 දිනට. ඒ කියන්නේ 2020 මාර්තු 31 දිනට මුදල් ගිණුමේ සංශෝධිත ශේෂය සහ බැංකු ප්‍රකාශන ශේෂය අපෙන් අහනවා. එහෙනම් අපිට දීලා තියෙනවා ආරම්භක බැංකු ශේෂය මුදල් පොතේ බැංකු ශේෂය අපිට දෙනවා ආරම්භක ශේෂය. ඒක ඒ මාසේ පෞද්ගලික මාසයේ පෙබරවාරි මාස අවසාන බැංකු ප්‍රකාශන ශේෂයත් මුදල් පොතේ ශේෂය සමානලා දෙන නිසා එතන එකඟතාවයක් තියෙනවා, වෙනසක් නැහැ. එහෙමනම් ආරම්භක ශේෂය වෙනවා මුදල් පොතේ 500ක්. අපි දන්නවා මුදල් පොතට බලපාන ගනුදෙනු අපි අඳුනගෙන තිබුණා තුනක්. එකක් තමයි ඍජුව අපට ලැබුණ ආයෝජන ආදායම. ඒක බැංකු ප්‍රකාශනයේ තිබුණාට ඒ ආයෝජන ආදායම මුදල් පොතට ඇවිත් නැහැ. ඒතකොට ඒක ආදායමක්. අපි ඒ නිසා ඒ ආයෝජන ආදායම බැර කරලා මුදල් පොත හර කරනවා. සටහන් වූ ආයෝජන ආදායම 1,20,000 සටහන් කරනවා. ඊට අමතරව 30000ක ණය වාරිකයක් ගෙවලා තිබුණා. 30000ක ණය වාරික ගෙවලා තිබුණේ ස්ථාවර නියෝගය යටතේ. ඒක බැංකු ප්‍රකාශන අඩු වුණාට අපේ මුදල් පොතේ අඩුලා නැහැ. ඒ නිසා අපි ණය වාරිකයේ 30000 අඩු කරනවා සංශෝධිත මුදල් පොතෙන් මෙන්න මේ විදිහට. ඊළඟට අගාරු චෙක් එකක් රිටර්න් වෙලා තියෙනවා. ඒ රිටර්න් වීම අපි දන්නේ බැංකු ප්‍රකාශන ලැබුණාට පස්සේ. එහෙනම් අපි ඒක ඇඩ්ජස්ට් කරලා නැහැ, කල්පලා නැහැ අපේ මුදල් පොතේ. දැනට ඒ චෙක් පොත අපි තැන්පත් කරා විදිහට බැංකු තීරුව හර වෙලා තියෙන නිසා අපි මේ බැංකු තීරුව බැර කරලා නැගතිව හර කරනවා. අගාරු චෙක් කියලා 80000. ඔන්න මෙන්න මේ ගණදොන ටික විතරයි බලපාන්නේ මුදල් පොතේ ශේෂයට. සංශෝධිත මුදල් පොතේ ශේෂය ගන්න. එහෙනම් අවසානයේ අපිට ලැබෙනවා මේ අවසාන ශේෂය සංශෝධිත මුදල් පොතේ අවසාන ශේෂය විදිහට 5,10,000. දැන් මේ සංශෝධිත මුදල් පොතේ අවසාන ශේෂය 5,10,000 අරගෙන අපි මොකද කරන්නේ 2020 3:31 දිනට බැංකු ප්‍රකාශනයේ අනුව ශේෂය අපි ගලපනවා. එහෙනම් අපි ගත්ත සංශෝධන මුදල් පොත අනුව ශේෂය 5,10,000. එතකොට බැංකු සැසඳුමට බලපාන එක කණදෙනුවක් තියෙනවා. ඒක තමයි තැන්පත් කළ නමුත් උපලබ්ධ නොවු චෙක් කියන එක. එතකොට තැන්පත් කළ නමුත් උපලබ්ධ නොවු චෙක් ගැන කියනකොට මේ තැන්පත් කළ නමුත් උපලබ්ධ නොවු චෙක් තැන්පත්ව කියන එක දැනටමත් මුදල් පොතේ මේ 5,10,000 කියන ශේෂය ඇතුළේ තියෙනවා.
නමුත් අපේ බැංකු ප්‍රකාශන ශේෂයට මේක තුල නැහැ උපලබ්ධ වෙලා නැති නිසා. ඒ නිසා මේ 5,10,000යි ශේෂය වැඩි බැංකු ප්‍රකාශන ශේෂයට වඩා. ඒතර අපි දැන් සංශෝධන බලපත්‍රයේ ශේෂය පදනම් කරගෙන බැංකු ප්‍රකාශන ශේෂය හොයන්න යන්නේ. ඒ හොයන්න යද්දී සංශෝධන බලපත්‍රයේ ශේෂය 5,10,000 ඇතුලේ ලක්ෂයක උපලබ්ධ නොවුසෙක් තැන්පතු තියෙනවා. ඒක අපි හොයන්න යන බැංකු ප්‍රකාශන ශේෂය නැති නිසා අපි වැඩි ඉඳන් අඩු එකක් හොයන්න යන නිසා අපි තැන්පත් කර නමුත් උපලබ්ධ නොවුසෙක් තැන්පතු ප්‍රමාණය අඩු කරනවා. මෙතනදී ලක්ෂය එතකොට අපට ලැබෙනවා මාසික බැංකු ප්‍රකාශන අනුව ශේෂය 5,10,000ක් විදිහට. එතකොට 2020 331 දිනට මුදල් ගිණුමේ සංශෝධිත ශේෂය සහ බැංකු ප්‍රකාශනයේ ශේෂය වෙන්නේ මුදල් ගිණුමේ සංශෝධිත ශේෂය 5,10,000ක් බැංකු ප්‍රකාශනයේ ශේෂය 4,10,000ක් විදිහට. මේක තමයි නිවැරදි පිළිතුර. 6 වෙනි ගාන සඳහා නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 2. 6 වෙනි ගානෙන් පස්සේ අපිට 7 වෙනි ගාන විසඳන්න පාවිච්චි කරන්න වෙන්නේ මේ විස්තරයමයි. අපේ 7 වෙනි ප්‍රශ්නෙන් අහනවා A B C සහ D අයිතම වලින් 2020 මාර්තු මාසය සඳහා ලාභයට සහ 2020 331 දිනට ණයගැති පාලන ගිණුමේ ශේෂයට ඇති ශුද්ධ බලපෑම කොපමණද කියලා. ඒ කියන්නේ මේ දුන්න ABCD ගණන් වල අනුව මාර්තු මාසයේ ලාභයට ණයගැති පාලන ගිණුමේ ශේෂයටත් ඇති වෙන ශුද්ධ බලපෑම වශයෙන් අහන්නේ. එහෙනම් බලමු. ලාභයට වෙන බලපෑම සහ ණයගැති පාලන ගිණුම බලපෑම මේ විදිහට පොඩි සටහනක් දාගත්තා. එතකොට අපි ඒ කියන ගණනුව ගියොත් එහෙම 2020 329 දින තැන්පත් කරන ලද ලක්ෂයක චෙක්පතක් උපලබ්ධ වී නොමැත. ඒතර මේ උපලබ්ධ වී නොමැති වීම කියන එක අපිට තේරෙනවා ලාභයට බලපෑමක් වෙන්නේ නැහැ. ණයගැති ශේෂ බලපෑමක් වෙන්නේ නැහැ. B කියනවා ස්ථාවර නියෝග මත ගෙවන ලද මාර්තු මාසයේ ණය වාරිකය 30000යි මේකෙන් ඇතුලේ 12000ක පොලි වියදමක් තියෙනවා කියනවා. එහෙනම් ඒ පොලි වියදම කියන එක බලපාන ලාභයට මොකද පොලි කියන්නේ වියදම අපේ ලාභය 12000කින් අඩු වෙනවා මේ පොලි ණය වාරිකය තුළ ඇතුළත් පොලි වියදම නිසා. ඒ නිසා ලාභයට වෙන බලපෑම විදිහට අපි දානවා වරහන් ඇතුලේ 12. ඊළඟට ආයෝජන ආදායම විදිහට අපිට තියෙනවා මේක දීලා ඍජු ආයෝජන ආදායමක් බැර කළා තියෙනවා අපේ බැංකු ගිණුමට. ඒ බැර කරපු ආයෝජන ආදායම 1,20,000යි. මේ ආයෝජන ආදායම බැරවීම නිසා අපේ ලාභය වැඩි වෙනවා 1,20,000කින්. ඒක ලාභය කෙරෙහි ධන බලපෑමක් ඇති වෙන්න. එහෙනම් ඒක ලාභයට ඇති වෙන බලපෑමක් ඇති කරන ගණනුවක් විදිහට 1,20,000 ගන්න පුළුවන්. ඒතර අපි ලාභය කියන එක අවසාන පිළිතුර ගණනය කරොත් එහෙම ලාභයට බලපාලා දෙනවා 1,08,000ක් ලාභයට බලපාලා දෙනවා. ලාභයට බලපාලා තියෙන මෙන්න මේ අයිටම් දෙක විතරයි. දැන් ණයගැති පාලන ගිණුමට වන බලපෑම කිව්වහම අපිට පේනවා 2020 30 දින බැංකුවේ තැන්පත් කරන ලද 80000ක චෙක්පතක් අගර වෙනවා. මේ අගර වීම නිසා මොකද වෙන්නේ? ණයගැති ශේෂය කෙරෙහි ධන බලපෑමක් ඇති වෙනවා. මොකද අගර චෙක් නිසා ණයගැතිව අපි නැවත ඇති කරනවා. ඒ නිසා ණයගැති ශේෂය කෙරෙහි ධන බලපෑමක් ඇති වෙනවා 80000ක. එහෙමනම් මෙන්න මේ ටික තමයි ලාභයට සහ ණයගැති පාලන ගිණුම බලපාන්නේ. ඔන්න ඔය බලපෑම තමයි තියෙන්නේ. එහෙනම් 1,08,000 තියෙන පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. එහෙමනම් 1,08,000 නිවැරදි පිළිතුර වෙනවා පිළිතුරු අංක 4. දැන් 7 වෙනි ගාන සඳහා 7 වෙනි ප්‍රශ්නය සඳහා නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 4. ඊළඟට 8 වෙනි ප්‍රශ්නෙන් අපෙන් අහන්නේ භාවිතය සම්බන්ධයෙන් පහත කුමන ප්‍රකාශ නිවැරදි වේද කියලා. ඒකේ පළවෙනි ප්‍රකාශය දෙනවා ගිණුම් කරන සංකල්ප සම්බන්ධයෙන් අපෙන් අහන්නේ. පළවෙනි ප්‍රකාශය තමයි ණයගැතියන් සහ ණය හිමියන් හඳුනා ගැනීම සඳහා උපචිත සංකල්පය පදනම සපයනු ලබයි. උපචිත සංකල්පයේ පදනම සපයනවා. උපචිත සංකල්පයට අපි අදාළ කරගන්න යම් ගණදෙනුවක් මුදල් ලැබුණත් නොලැබුණත් අදාළ කාලච්ඡේදයට අදාළයි නම් අපි සලකනවා ඒක අදාළ කාලච්ඡේදයේ ආදායමක් හෝ වියදමක් විදිහට. ඒක තමයි උපචිත සංකල්පයට සාකච්ඡා කරන්නේ. එහෙනම් ණයගැතියන් සහ ණය හිමියන්ට එනකොට අපිට පැහැදිලි උපචිත සංකල්පය අදාළ වෙනවා උපචිත සංකල්පයේ පදනම සපයනවා කියලා. එහෙනම් එය ප්‍රකාශය නිවැරදි. ඊළඟට පිරිවැය සහ ශුද්ධ උපලබ්ධය ගැන දෙකෙන් අඩු වගේට තොග මැනීම සඳහා ගැළපුම් සංකල්පයේ පදනම සපයනු ලබයි කියනවා. එතනදී පිරිවැය සහ ශුද්ධ උපලබ්ධය ගැන දෙකෙන් අඩු වගේට තොග මැනීම කියන කරුණට අදාළ වෙන සංකල්පය තමයි ආරක්ෂණ සංකල්පය. තුන ආරක්ෂණ සංකල්පය මත පිළිහිලා තමයි අපි තොග වලින් තොග වටිනාකම
පිරිවැය ශුද්ධ උපලබ්ධයගේ සංසන්දනය කරලා පිරිවැයට වඩා ශුද්ධ උපලබ්ධයගේ වැඩි නම් අපි මුකුත් කරන්නේ නැහැ. නමුත් පිරිවැයට වඩා ශුද්ධ උපලබ්ධයක් අඩු නම් අපි ශුද්ධ උපලබ්ධයගේ අඩු දක්වා කපා හරිනවා තෝගේ. ඒ දේ කරන්නේ ආරක්ෂණ සංකල්පයට අනුව ගැලපු සංකල්පයට අදාළව නෙමෙයි. එහෙමනම් වඩාත් ගැලපෙන සංකල්පනේ ආරක්ෂණ සංකල්පය තමයි B. එතකොට C මූල අර්ථ ප්‍රකාශය තුළ වත්කම් සහ වගකීම් ජංගම හා ජංගම නොවන ලෙස වර්ගීකරණය කිරීම සඳහා අඛණ්ඩ පැවැත්මේ සංකල්පයේ පදනම සපයන ලබයි කියනවා. ඔව්. ඒතර අඛණ්ඩ පැවැත්මක් තියෙනවායි කියලා අපි ව්‍යාපාරයට උපකල්පනය කරන නිසා තමයි අපි වත්කම් සහ වගකීම් ජංගම හා ජංගම නොවන විදිහට වර්ගීකරණය කරන්නේ. එනම් 8 වෙනි ප්‍රශ්නය සඳහා නිවැරදි ප්‍රකාශන දෙක වෙන්නේ A හා C. A හා C කියන 4 වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. A හා C අඩංගු නිවැරදි පිළිතුර වෙන්නේ 4 වෙනි පිළිතුර 8 වෙනි ප්‍රශ්නය සඳහා. 9 වෙනි ප්‍රශ්نين කියනවා ඒක සංකල්ප සම්බන්ධයෙන්මයි පහත කුමන ගිණුම් කරන පිළිවෙත් යථාරූපී සංකල්පයේ භාවිතය නිරූපණය කරනු ලබයිද? මොකක්ද අහනවා මේ ගිණුම් කරන පිළිවෙත නැත්නම් පිළිවෙත් යථාරූපී සංකල්පයේ භාවිතාව නිරූපණය කරන්නේ. පළවෙනි එක තමයි ආයතනයක් විසින් ගෙවිය යුතු ආදායම් බදු වගකීමක් ලෙස හඳුනා ගැනීම. මේක යථාරූපී සංකල්පය භාවිතාව සම්බන්ධයෙන් නිරූපණය කිරීමක් වෙන්නේ ආයතනයක් එක නෛතිකව බදු බැඳියාවක් තියනවා ගෙවන්න. එතකොට එතන නෛතික පැත්ත ගැන තමයි එතන අදාළ වෙන්නේ. ආයතනයක් විසින් ගෙවිය යුතු ආදායම් බදු වගකීමක් ලෙස හඳුනා ගැනීම කියන කාරණාව. ඊට වත්කමක භාවිත අයිතිය කල්බදු ගැනුම්කරුගේ මූල්‍ය ප්‍රකාශනවල වත්කමක් ලෙස හඳුනා ගැනීම කියන එක නෛතිකත්වයට වඩා එහාට ගියපු දෙයක්. මොකද වත්කමේ පළදායී ජීවිත කාලයෙන් වැඩි කාලයක් භුක්ති විඳින්නේ කල්බදු ගැනුම්කරු නිසා වත්කමේ අයිතිය නීත්‍යානුකූල අයිතිය කල්බදු විකුණුම්කරුව තිබුණා වුණත් අපි කල්බදු ගැනුම්කරුගේ පොත්වල ඒක අදාළ වත්කමක් විදිහට සටහන් කරනවා. ඒ නිසා එතන හොඳ උදාහරණයක් තමයි යථාරූපී සංකල්පයේ නිරූපණය වන අවස්ථාවක් ඉතා හොඳින්. ඒ වගේම ආයතනයක සම්මුතික බැඳීමක් එහි වගකීමක් ලෙස හඳුනා ගැනීම කියන එකත් නිවැරදි. එමනම් 9 වෙනි ප්‍රශ්න සඳහා නිවැරදි පිළිතුර වෙන්නේ B හා C. 4 වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. 2020 අප්‍රේල් 1 වෙනිදා නාමල් වෙලෙන්දෝ. හරි 10 වෙනි ප්‍රශ්නය 2020 අප්‍රේල් 1 දින නාමල් වෙලෙන්දෝ මොකද කරන්නේ මෙහෙයුමක් මේ මෙහෙයුම ආරම්භ කරනවා 2020 අප්‍රේල් මාසේ. අප්‍රේල් මාසේ වෙච්ච ගණදුණු අපට දෙනවා. මූලික පොත්වල එකතුන් දෙනවා විකුණුම් ජර්නල් 220,000ක්, ගැනුම් ජර්නල් 2,02,000ක්, ආපසු එම් ජර්නල් 20,000ක්, ආපසු එම් ජර්නල් 10,000ක් විතර විදිහට දෙනවා මූලික පොත්වල එකතුව. වෙනත් තොරතුරු අපට දෙනවා දහස් වලින් විකුණුම් පිරිවැය, මෙහෙයුම් වියදම් වට්ටම් හැර ඊළඟට ලද වෙළඳ වට්ටම්, දුන් වෙළඳ වට්ටම්, ලද මුදල් වට්ටම් සහ දුන් මුදල් වට්ටම් කියන ගණදුණු වෙනත් තොරතුරු විතර අපිට දෙනවා. දීලා අපෙන් අහනවා 2020 අප්‍රේල් මාසය සඳහා හඳුනාගත් මුළු ආදායම සහ මුළු වියදම. 2020 අප්‍රේල් මාසය සඳහා හඳුනාගත් මුළු ආදායම සහ මුළු වියදම. අප බලමු මේ ගණදුණු මූලික පොත්වල එකතුන් සහ අනිකුත් තොරතුරු භාවිත කරලා කොහොමද මුළු ආදායම හඳුනාගන්නේ කියලා මේ නාමල් වෙලෙන්දන්ගේ ව්‍යාපාරේ මුළු ආදායම ගැන අපි කතා කරනකොට අපිට පේනවා විකුණුම් ජර්නලයේ මුළු එකතුව තියෙනවා 220,000ක් අපිට ඒක ගන්න පුළුවන් විකුණුම් ආදායම විදිහට. අනික අතට ගැනුම් ජර්නලයේ තියෙනවා 2,02,000. හරි. එතකොට ආපසු එවුම් ජර්නලයේ තියෙනවා 20,000. ඒ කියන්නේ අපි විකුණුම් බඩු අපසු එවලා තියෙනවා 20,000කින්. ඒ නිසා අපි විකුණුම් අඩු වෙනවා. මෙන්න මේ විදිහට අපිට දාන්න පුළුවන්. 20,000ක් විකට 20,000ක් ආපසු එවනවා. දැන් ශුද්ධ විකුණුම් වෙන්නේ 2,02,000යි. අපි මේ විදිහට දානවා. ඊළඟට අපි වෙළඳ වට්ටම් මුදුන්ගත කරන්නේ නැහැ. නමුත් අපි ලද මුදල් වට්ටම් මුදුන්ගත කරනවා. එතකොට ලද වට්ටම් කියන්නේ අපේ ආදායමක් ඒක මුළු ආදායම යටතේ ගන්න පුළුවන්. එහෙනම් ලද වට්ටම් තියෙනවා 5,000ක්. එතකොට අපිට පැහැදිලි අපේ මුළු ආදායම විදිහට අප්‍රේල් මාසේ අදුන්ගේ වෙළෙන්දන්ගේ ව්‍යාපාරයේ අපි අඳුන ගන්න මුළු ආදායම විදිහට 2,05,000. අනිත් අතට මුළු වියදම ගැන අපි කතා කරොත් මුළු වියදම ගැන කතා කරද්දී අපිට මෙතන කෙලින්ම වෙනත් තොරතුරු යටතේ විකුණුම් පිරිවැය දෙනවා. ඒ නිසා අපිට විකුණුම් පිරිවැය කෙලින්ම ගන්න පුළුවන් මුළු වියදමේ කොටසක් විදිහට. එතන විකුණුම් පිරිවැය තියෙනවා 1,10,000ක්. ඊළඟට මෙහෙයුම් වියදම් වට්ටම් හැර තියෙනවා 60,000ක්. අනිත් අතට අපිට වියදම් විදිහට ගන්න පුළුවන් වෙළඳ වට්ටම් ගන්න බෑ දුන් වට්ටම් තියෙනවා 10ක්. ඒකත් අපේ වියදමක්. එhmenan විකුණුම් පිරිවැය 1,10,000කුත් මෙහෙයුම් වියදම් 60,000කුත් දුන් මුදල් වට්ටම් 10,000කුත් ගලපුවට පස්සේ අපිට ලැබෙන මුළු වියදම
1,80,000ක් විදියට. එහෙනම් මේ ප්‍රශ්නයට අනුව 2020 අප්‍රේල් මාසයේ නාමල් වෙළඳාන්ගේ ව්‍යාපාරයේ මුළු ආදායම 2,05,000යි මුළු වියදම 1,80,000යි. 2,05,000ත් 1,80,000ත් තියෙන පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 3. එතකොට 11 වෙනි ගානේ අපිට දෙනවා නිෂ්පාදන ව්‍යාපාරයක් සම්බන්ධයෙන් තොරතුරු ටිකක්. මම කියවන්නම්. මුහුණු ආවරණ නිෂ්පාදනය කිරීම සඳහා 2024 දින කියන්නේ 2020 අප්‍රේල් 1 වෙනිදා මදු විසින් ව්‍යාපාරයක් ආරම්භ කරන ප්‍රධාන මෙහෙයුම්කරු තමයි මුහුණු ආවරණයේ ෆේස් මාස්ක් නිෂ්පාදනය කරන එක. 2021 3:30 තමයි ගිණුම් වර්ෂය අවසන් වෙන්නේ. 2020 සහ 21 කියන ගිණුම් වර්ෂයේ මේගොල්ලෝ මුහුණු ආවරණ 12000ක් නිෂ්පාදනය කරන්න අපේක්ෂා කරන එක තමයි අයවැයගත ප්‍රමාණය. මේ වර්ෂය සඳහා අයවැයගත නිෂ්පාදන පොදුකාර්ය පිළිවෙල 2020 සහ 21 වර්ෂය සඳහා මේගොල්ලෝ අයවැයගත කළ නිෂ්පාදන පොදුකාර්ය පිළිවෙල ප්‍රමාණය 3,60,000යි. අයවැයගත නිමැවුම 12000. ඊළඟට 2020 අප්‍රේල් මාසය තුලදී පහත සත්‍ය පිරිවැය දරලා තියෙනවා. මොනවද? එක මාසයක ඒ ගිණුම් වර්ෂයේ එක මාසයක මේගොල්ලෝ දරනවා සත්‍ය පිරිවැය විදිහට රෙදි පිරිවැය එක එකට 60කුත්, ඍජු සැකසුම් පිරිවැය එක එකට 20කුත්, නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය 30000කුත්, නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය 20000ක් විදිහට දරනවා. අප්‍රේල් මාසයක තමයි සත්‍ය වියදම. එතකොට අප්‍රේල් මාසෙ මේගොල්ලෝ හදනවා 1000ක් සත්‍ය වශයෙන්. ඒ වගේම 800ක් මේගොල්ලෝ විකුණනවා රුපියල් 150 ගානේ. අපෙන් අහනවා 2020 අප්‍රේල් මාසයේ සඳහා ලාභය සහ 2024 දිහට නිමිතෝගේ පිරිවැය අපෙන් අහනවා. එහෙමනම් අපි මෙතනදී ලාභය හොයාගන්න අපිට සිද්ධ වෙනවා ඒකකයක මුළු පිරිවැය හොයන්න. මොකද අපිට ඒකකයක මුළු විකුණුම් මිල දෙනවා. ඒ නිසා අපිට ලාභ හොයාගන්න පුළුවන් පහසුවෙන් මේ ඒකකයක මුළු පිරිවැය හොයාගත්තා. ඒ මුළු පිරිවැය හොයන්න අවශ්‍ය අපිට තොරතුරු මේ ගාන දෙනවා. මෙතන අපිට ඒකකයකට අදාළ ඍජු ද්‍රව්‍ය පිරිවැය දෙනවා කෙලින්ම 60යි කියලා. ඊළඟට ඍජු එක ඒකකයක් හදන්න ඍජු සැකසුම් පිරිවැය අපි කියමු ශ්‍රමය කියලා එක ඒකකයකට දෙනවා 20ක්. ඒ වගේම අපිට එතනදී ලබා ගන්න පුළුවන් ප්‍රාථමික පිරිවැය 80ක් විදිහට. ඊළඟට නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය අපිට දෙනවා 30000ක්. උතර මෙතන අපිට ඒක ගන්න පුළුවන් එකාතකින් අන්තර්ග්‍රහණය කරලා අයවැයගත නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය අයවැයගත ඒකක වලින් බෙදලා ගන්න පුළුවන්. ඒතර අපිට ලැබෙනවා ඒකකයකට අදාළ නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය රුපියල් 30ක්. ඒ වගේම නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය අපිට ඒකකයකට හොයා ගන්න පුළුවන්. මාසෙට අපිට ගිහින් තියෙනවා නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය 20000ක්. ඒ කියලා තියෙන 1000ක් හදන්න. ඒ නිසා එතන නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය තියෙනවා 20ක්. එතකොට ප්‍රාථමික පිරිවැයත් නිෂ්පාදන පොදුකාර්ය පිරිවැයත් නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැයත් එකතු කරාම ලැබෙනවා ඒකකයේ මුළු පිරිවැය විදිහට 130ක්. එහෙනම් අපිට ඒකකයේ විකුණුම් මිල විදිහට දෙනවා රුපියල් 150. එහෙනම් අපි දන්නවා 150න් 130ක් අඩු කරාම අපිට ලැබෙනවා ලාභය 20ක්. ඒ වගේ ඒකක 800ක් කරනවා. එහෙනම් මාසය සඳහා අප්‍රේල් මාසය සඳහා මුළු ලාභය රුපියල් 16000යි. තොගේ පිරිවැය ගැන අහනවා. තොගේ පිරිවැය ගද්දි ඒකක අපි 1000ක් හදනවා. ඒ වගේම 800ක් විකුණනවා. එතකොට ඒකක 200ක් ඉතුරුයි. එතකොට ඒකකයක මුළු පිරිවැය 130යි. 200 130 වැඩි කරාම අපිට ලැබෙනවා තොගේ තොගේ පිරිවැය රුපියල් 26000ක් විදිහට. එතකොට මාසය සඳහා ලාභය 16000කුත් තොගේ පිරිවැය 26000කුත් වෙනවා. එමන ලාභය සහ තොගේ පිරිවැය ලාභය 16000කුත් තොගේ පිරිවැය 26000කුත් පිළිතුර තමයි පිළිතුරු අංක 5. එhmenan 11 ප්‍රශ්නෙට සඳහා පිළිතුරු වෙන්නේ පිළිතුරු අංක 5. ඊළඟ 12 වෙනි ගානේ අපිට දෙනවා 2020 3:31 දින අවසන් මාසය සඳහා ආයතනයක් රුපියල් 1,50,000ක ලාභයක් වාර්තා කරාලු. කෙසේ වුවද පසුව කරන ලද පරීක්ෂාවකදී ගිණුම් පොත්වල සත් පහත වැරදි අනාවරණය විය. ඒතර අපේ 1,50,000ක ශුද්ධ ලාභයක් වාර්තා කරන 2020 3:31 වෙනිදා 1,50,000ක පස්සේ අනාවරණය කරගන්නවා වැරදීම් වෙලා තියෙනවා කියලා. ඒ වැරදීම් ටික අඳුන ගන්නවා. ඒක තමයි 2020 මාර්තු මාසය සඳහා මුළු ණයට විකුණුම් 6,50,000ක්
විකුණුම් ගිණුමේ සහ ණයගැති පාලන ගිණුමේ 5,60,000ක් ලෙස සටහන් කර තියෙනවා. 2020 මාර්තු මාසය සඳහා මුළු ණයට විකුණුම් ප්‍රමාණය 6,50,000ක් තියෙනවා. විකුණුම් ගිණුමේ සහ ණයගැති පාලන ගිණුමේ මේ 6,50,000 දාලා තියෙන 5,60,000 කියලා අඩුයි. 6,50,000 විකුණුම මේක වැරද්දා. විකුණුම අඩුවෙන් සටහන් කරලා. අනෙක් අතට වෙළඳ ණයගැතියන් ලබා දුන් 20,000ක මුදල් වට්ටමක් ණයගැති පාලන ගිණුමේ පමණක් සටහන් කර ඇත. ඒතකොට වෙළඳ ණයගැතියට අපි දෙනවා වට්ටමක්, ඒක අපේ පැත්තෙන් වියදමක් දුන් වට්ටමක්. නමුත් මේ දුන්න වට්ටම රුපියල් 20,000 පාලන ගිණුමේ විතරයි පිටපත් කරලා තියෙන්නේ. ඒක අපි දුන් වට්ටම් ගිණුමට හර කරලා නැහැ. බැංකු තැන්පත්වකින් ලද රුපියල් 25,000ක පොලි ආදායමක් පොලි වියදම් ගිණුමේ බැර කර තිබුණේ කෙසේද? මෙම වටිනාකම මුදල් ගිණුමේ නිවැරදිව සටහන් කර තිබුණි. බැංකුවේ තැන්පත් කරලා තියෙන රුපියල් 25,000 බැංකු තැන්පත්වකින් ලැබිලා තියෙන පොලි ආදායම 25,000ක් මේක වැරදි දාලා තියෙන පොලි වියදම් ගිණුමට බැර කරලා. නිවැරදි වෙනවා නම් වෙන්න ඕනේ පොලි වියදම් ගිණුම හර කරලා පොලි ආදායම ගිණුම වැර වෙන්න ඕනේ. වියදම් ගිණුම හර වෙලා වියදම් ගිණුම හර වෙලා අනික් අතට පොලි ආදායම ගිණුම බැර වෙන්න ඕනේ. මේක වෙලා නැහැ. මේ වටිනාකම හැබැයි මුදල් ගිණුම නිවැරදිව සටහන් කරලා. ඒ මුදල් ගිණුම ලැබුණු පොලි ආදායම මුදල් පොත හර කරලා බැර කරලා තියෙන පොලි ආදායම ගිණුම වෙනුවට පොලි වියදම් ගිණුමට. නිවැරදි වෙන්න නම් පොලි වියදම් ගිණුම හර කරලා පොලි ආදායම ගිණුම බැර කළ යුතු වෙනවා. ලාභයට ඇතිවන බලපෑම බිඳුවයි එතන. අර වාර්ෂික සඳහා මොහොත ෂෙයාරින් 30,000 මෙතෙක් වෙන් කර නැහැ කියනවා. මෙන්න මේ කරුණු මේ 1,50,000ක ලාභයට ගැලපෙලා නැහැ කියලා අපිට කියනවා. එහෙමනම් ඉහත වැරදි නිවැරදි කිරීමෙන් පසුව 2020 3/31 දින අවසන් මාසය සඳහා නිවැරදි ලාභය කොච්චරද කියලා අපෙන් අහනවා. එහෙනම් අපි නිවැරදි ලාභය හොයනකොට අපේ දීලා තියෙන ලාභය වෙනවා 1,50,000. 1,50,000 අපි කෙටුම්පත් ලාභ විදිහට ගන්නවා මෙතෙන්ට. ඒකලා අපි බලනවා පළවෙනි එකෙන් මොකද වෙන්නේ කියලා. විකුණුම් 6,50,000යි. හැබැයි 5,60,000ක විතර තමයි ගිණුම් ගත කරලා තියෙන්නේ. එහෙනම් 90,000ක් අඩුවෙන් තමයි විකුණුම් සටහන්ලා තියෙන්නේ. එහෙනම් කෙටුම්පත් ලාභය 90කින් අඩුයි. කෙටුම්පත් ලාභය 90කින් අඩු නිසා මොකද කරන්නේ? විකුණුම් අඩුවෙන් සටහන් වීම කියලා දාලා කෙටුම්පත් ලාභයට 90ක් එකතු කරනවා. අඩුවෙන් සටහන් විකුණුම් එකතු කරනවා. අනික අතට දුන් වට්ටම් මොකද වෙලා තියෙන්නේ? දුන්න 20,000ක් මුදල් වට්ටමක් නැගිට පාලන ගිණුම විතරයි පිටපත් කරලා තියෙන්නේ. ඒක දුන් වට්ටම් ගිණුමට දාලා නැහැ. දුන් වට්ටම් කියන්නේ වියදමක් නැ සටහන් වුන නිසා අපේ ලාභය අධිතක්ෂලා තියෙනවා 20,000කින්. ඒක නැති කරලා අපි මොකද කරන්නේ? දුන් වට්ටම් අඩුයි සටහන් කිරීම කියලා මේ ලාභයෙන් අඩු කරලා පෙන්නනවා රුපියල් 20,000. ඊළඟට බැංකු තැන්පත්ව කියලා 25,000ක් පොලි ආදායම කියන එක අපි ගලපන්න පුළුවන්. නමුත් එතන ලාභයට බලපෑම් බිඳුවයි. මොකද පොලි ආදායම් ගිණුම බැර වෙලා තියෙන්නේ. ඒ නිසා පොලි ආදායම් ගිණුම හර කරලා පොලි ගිණුම බැර කරත් එතන ලාභයට බලපෑම කෙටුම්පත් ලාභයට බලපෑම බිඳුවයි. ඒ නිසා අපි ඒක මෙතන දාන්නේ නැහැ. දැන් මෝරත් ෂේවීම් 30,000යි. මේක මෝරත් ෂේවීම් කියලා කියන වියදමක්. මෝරත් ෂේවීම් නිසා මොකද වෙන්නේ? කෙටුම්පත් ලාභය අඩු වෙනවා 30,000කින්. අපි ඒක දානවා මෝරත් ෂේවීම් 30,000. හරි. ඒතර මේක ගලපුවාට පස්සේ අපිට ලැබෙන සංශෝධිත ලාභය කියලා 1,90,000. එමන් නිවැරදි පිළිතුර වෙන්නේ 12 වෙනි ගානට නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 2 1,90,000යි. ඊළඟට අපිට දෙන්නේ ක්‍රීඩා සමාජයක 2020 මාර්තු 22 දින අවසන් මාසය සඳහා තොරතුරු කිහිපයක් දෙනවා. 13 වෙනි ගානේ අපෙන් අහන්නේ මේ දුන්න ගණදුණු ටික නිසා. මෙතන මේ ගණදුණු ආයතන ටික නිසා ක්‍රීඩා සමාජයේ 2020 3/31 දිනට සමුචිත අරමුදලේ ශේෂයේ වැඩිවීම අහන්නේ. අපි බලමු මොනවද මේක ගණදුණු කියලා. වාර්ෂික සඳහා හඳුනාගත් සමාජික මුදල් ආදායම ලක්ෂ 3යි. ආදායමක් ලැබිලා තියෙන ලක්ෂ 3ක ඒ නිසා මොකද වෙන්නේ? අනිවාර්යෙන් අපේ සමුචිත අරමුදල ලක්ෂ 3කින් වැඩි වෙනවා කියන එක අපිට කියනකොට පැහැදිලි. වාර්ෂික තුල කපාලද පසුගිය වාර්ෂයේ ඉගිරි සමාජික මුදල්, ඒ කියන්නේ බොල් නැහැ විදිහට කපලා දෙන සමාජික මුදල් 50,000ක ඒක වියදමක්. ඒ නිසා අපි අනිවාර්යෙන්ම අපේ සමුචිත අරමුදලට ඉන්න බලපෑමක් ඇති වෙන්නේ 50,000. ඊළඟ ක්‍රීඩා උපකරණ මිලදී ගැනීම සඳහා ලද පරිත්‍යාග තියෙනවා ලක්ෂ 5ක්. හැබැයි මේ පරිත්‍යාග ලක්ෂ 5න් ලක්ෂයක ක්‍රීඩා උපකරණ මිලදී ගැනීම ගන්න 2020 3/31 පාවිච්චි කරලා තියෙනවා. ලක්ෂයක පාවිච්චි වීම ක්‍රීඩා උපකරණ මිලදී ගැනීම සඳහා ලක්ෂයක පරිත්‍යාග පාවිච්චි වීම කියන එක්තරා විදිහකින් අපිට පුළුවන් ඒ ලක්ෂය පරිත්‍යාග කිරීම අයින් කරලා අපිට පරිත්‍යාග කියලා ගන්න පුළුවන්. ලක්ෂයකින් අයින් ලක්ෂය පරිත්‍යාග මේ අපිට ගන්න පුළුවන්. ඒක හිමිකමේ සමුචිත අරමුදල වැඩිවීමක් විතර ගන්න පුළුවන් ලක්ෂය විතරක්. ඊළඟට ක්‍රීඩා පිටියේ කුලයට දීම වෙනුවෙන් වර්ෂ තුල ලද ඉතිරි මුදල ලක්ෂයයිලු 2019 3/30 කලින් ගිය අවුරුද්දේ මොකද වෙලා තියෙන්නේ? මේ වෙනුවෙන් 1,50,000ක් ලැබිලා ඒක මේ අවුරුද්දට අදාළ නිසා ඇඩ්වාන්ස් account එකට දාගෙන දෙනවා. ඒ අනුව මේ අවුරුද්දට අදාළව ක්‍රීඩා පිටියේ කුලයට දීම සම්බන්ධයෙන් ලැබිලා තියෙන මුළු ආදායම 2,50,000යි. මොකද පහුගිය වර්ෂයේ ලැබුණ ඉතිරි මුදලත්
මේ මාසේ ලැබුණේ ඉතිරියත් එක්ක ගත්තාම 2,50,000ක් වෙනවා. ඒක අපේ සමුචිත අරමුදලේ සඳහා ධන පළපෑමක් වෙන්නේ. එහෙනම් අපිට මේ විදිහට ගන්න පුළුවන් සමුචිත අරමුදල ඉහළ යෑම කියලා අරගෙන අපිට ගන්න පුළුවන් වාර්ෂික තුල සමාජික මුදල් ආදායම ලක්ෂ 3ක් නිසා මොකද වෙන්නේ සමාජික අරමුදල සමුචිත අරමුදල වැඩි වෙනවා. එතකොට පොල්ලයි 50,000න් කපා හැරීම නිසා මොකද වෙන්නේ සමුචිත අරමුදල ඍණ බලපෑමක් ඇති වෙනවා. ක්‍රීඩා උපකරණ වලින් ලක්ෂ්‍ය ක්‍රීඩා උපකරණ වලදී ගැනීම අපි සමුචිත අරමුදලේ වැඩිවීමක් විදිහට ගන්න පුළුවන්. වාර්ෂික අදාළ පාවිච්චි කරන ලක්ෂයක් නිසා ඒක අපිට සමුචිත අරමුදලේ වැඩිවීමක් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඒ පරිත්‍යාගය. ලක්ෂ 5ම නෙවෙයි ඒක අපි සමස්ත පරිත්‍යාග වලින් වාර්ෂික අදාළ ප්‍රමාණය විදිහට ලක්ෂ හඳුනා ගන්න පුළුවන්. ඒක සමුචිත අරමුදලේ ධන බලපෑමක් ඇතිවන්න. යාම ක්‍රීඩා පිටිය කුලේ දීමෙන් ලැබුණ ආදායම ගිය අවුරුද්දේ අත්තිකාරමත් මේ අවුරුද්දට අදාළයි. ඒ නිසා මේ අවුරුද්දේ ලැබුණ ඉතිරියත් ගිය අවුරුද්දේ අත්තිකාරමත් එකතු 2,50,000යි. ඒකට ඒ 2,50,000නුත් අපේ ව්‍යාපාරයේ සමිති සමුචිත අරමුදල වැඩි වෙනවා. එහෙමනම් මේ ටිකේ සුළු කරාට පස්සේ අපිට ලැබෙනවා සමුචිත අරමුදල ශේෂය ඉහළ යෑම ලක්ෂ 6ක් විදිහට ලක්ෂ 6 තියෙන නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 4. 13 වෙනි ප්‍රශ්නය සඳහා නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 4 ලක්ෂ 6. 14 වෙනි ගාණෙන් දෙන්නේ හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් පහත කුමන ප්‍රකාශ නිවැරදි වේද කියලා. හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් ප්‍රකාශන 4ක් අපිට දෙනවා. ඒ ප්‍රකාශන 4 ගැන අපි බලමු. හවුල් ව්‍යාපාර විසින් මූල්‍ය ප්‍රකාශ පිළිල කිරීමේදී ගිණුම් කරන ප්‍රමිත අනුගමනය නොකළ යුතුය. ඒක වැරදි. B. හවුල්කරුවන් විසින් ව්‍යාපාරයේ කළමනාකරණයට හවුල්කරුවන් ලෙස දායක වූ විට ඔවුන්ට ගෙවන වේතන හවුල් ව්‍යාපාරයේ වියදමක් ලෙස සලකනු ලැබේ. හවුල්කරුවන් විසින් ව්‍යාපාරයේ කළමනාකරුවන්ට කළමනාකරණයට හවුල්කරුවන් විදිහට හවුල් ව්‍යාපාරයේ වියදම් ලෙස සලකනු ලැබේ. ප්‍රාග්ධනයට දායක වූ අනුපාතයට ලාභ බෙදා ගැනීමට හවුල්කරුවන්ට ලිඛිත කිවිසුමකින් එකඟ විය හැකියි. ප්‍රාග්ධනයට දායක වූ අනුපාතයට ලාභ බෙදා ගැනීමට බෙදා ගැනීමට හවුල්කරුවන්ට ලිඛිත කිවිසුමකින් එකඟ විය හැකියි. ඒක නිවැරදි. ඊළඟට D. හවුල් ව්‍යාපාරයක අයිති වෙනස් වන විට කිහි කීර්තිනාම ඇස්තිමේන්තු කර ලැබේ. එතකොට ඒකත් නිවැරදි. ඊළඟට 15 සහ 16 කියන ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න අපිට පාවිච්චි කරන්න වෙන්නේ මේ හවුල් ව්‍යාපාරයේ සම්බන්ධ ගාන. හවුල් ව්‍යාපාරයක් සම්බන්ධ විස්තරයක් අපිට දෙනවා. මේ හවුල් ව්‍යාපාරයෙන් හවුල්කරුවන් වෙන්නේ මීනා සහ රාදා. ඔතකොට ඔවුන්ගේ හවුල් කිවිසුමේ කොන්දේසි වලට ගියොත් එහෙම ඔවුන් ලාභ බෙදා ගන්න 3:2 අනුපාතයට. මීනාටයි රාදාටයි අවුරුද්දකට පඩියක් ගෙවනවා. පිළිවෙලින් මීනාට 4,50,000කුත් රාදාට 3,50,000කුත් විදිහට. ඊට අමතරව අපට අවුරුද්ද මුළු ජංගම ගිණුම් වල බැරශේෂ දෙනවා රාදාගේ සහ මීනාගේ මේ විදිහට. ඒ වගේම 2020 අවසන් මාසය තුළ වැටුප් ගෙවීම සහ භාණ්ඩ ගැනලි විදිහට අපට දෙනවා මීනා වැටුප් 300කුත් භාණ්ඩ ගැනලි 100කුත් රාදා වැටුප් 200කුත් භාණ්ඩ ගැනලි 120කුත් හවුල් ව්‍යාපාර ලබා දුන් ණය සඳහා රාදාට ගෙවිය යුතු 50,000ක වාර්ෂික පොලිය ඇගේ ජංගම ගිණුමට බැර කර ඇත කියලා. අපෙන් අහනවා 2020 දින වාර්ෂික සඳහා හවුල් ව්‍යාපාරයේ ලාභය කීයද කියලා. ඒක හොයන්න අපිට මෙන්න මේ වගේම හවුල් ව්‍යාපාරයේ මේකට අදාළ ජංගම ගිණුම ගහලා අදාළ තොරතුරු ටික දාගත්තා. ඒ දාගත්තට පස්සේ අපිට ආරම්භක ශේෂ ටික දුන්නා 2,50,000කුත් ලක්ෂ 2කුත් මීනාගේ සහ රාදාගේ. ඒකට වැටුප් ගෙවලා තියෙනවා ඒගොල්ලන්ට වාර්ෂිකව 4,50,000කුත් 3,50,000කුත් ලාභයෙන්. එතකොට මුදලින් ගෙවලා තියෙනවා අවුරුද්දේ ලක්ෂ 3කුත් ලක්ෂ 2කුත්. ඒතර ප්‍රමාණය උපජිත වැටුප් විදිහට තියෙයි. ඊළඟට ලෝන් ඉන්ට්‍රෙස්ට් එකක් තියෙනවා ණය පොලියක්. ඒක රාදාට හිමි වෙන්න ඕනේ. ඒක ඔහුගේ ජංගමයට බැර කරලා දෙනවා 50. එතකොට අවසාන ශේෂය අපිට දීලා තිබුණා මීනාගේ ලක්ෂ 6කුත් රාදාගේ 4,80,000ක් විදිහට. එතකොට මේක අපි තුලනය කරාට පස්සේ අපිට ලැබෙනවා ලැබෙන තියෙන එකම දේ තමයි අපේ ලාභ කොටස. එතකොට අපි ආරම්භක ශේෂ සහ අවසාන ශේෂ මේ විදිහට දාගෙන අපිට කියන වර්ධනු ටික ජංගමවල දාගත්තට පස්සේ අපිට ලැබෙන වෙනස තමයි ෂෙයා කරගත්ත ප්‍රොෆිට් එක. එතකොට මෙතන මීන ලක්ෂ 3කුත් රාදා ලක්ෂ 2කුත් ෂෙයා කරගෙන තියෙනවා ඔවුන්ගේ ලාභ විසර්ජනයේදී ලාභය විදියට. ඒතර අපෙන් අහන්නේ හවුල් ව්‍යාපාරයේ ලාභය කොච්චරද කියලා. දැන් අපි දන්නවා 300ක් සහ 200ක් අනිවාර්යෙන්ම ලාභයේ විදිහට විසර්ජනය වෙලා තියෙනවා. ඒ 300ට සහ 200ට අමතරව හවුල් ව්‍යාපාරයේ ලාභය කියන දේ හවුල් ව්‍යාපාරයේ ලාභය කියන දේ විසර්ජනය කරනකොට ලාභයෙන් අඩු වෙලා තියෙනවා හවුල්කරුවන්ගේ වැටුප් කියන එක. ඒ නිසා අපි ලාභ කොටසත් හවුල්කරුවන්ගේ ලාභ කොටසත්
අපි හොයාගත්ත ලාභ කොටසත් හවුල්කරුවන්ගේ වේතන හවුල්කරුවන්ගේ වැටුපත් මේ ලාභ කොටසත් කියන එක අපිට අරගෙන සුළු කරලා අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලාභයෙන් අඩු වෙලා තියෙන වැටුප් ප්‍රමාණය සහ උන්ට බෙදලා ගියපු ප්‍රොෆිට් ෂෙයාර් එක. ඒක එකතු කරලා පස්සේ අපිට ලැබෙනවා මීනාගේ 750කුත් රාදාගේ 550. ඒතර ඒ දෙක එකතුව තමයි ව්‍යාපාරයේ ලාභය වෙන්නේ. අපි විසර්ජනය කරන්න ගෙනාවු. එහෙනම් ලාභය තමයි 1,30,000ක වටිනාකම. 1,13,ක වටිනාකම. 1,300යි. 1,300 තියෙන පිළිතුර වෙන්නේ නැත්නම් 1,13 වෙන පිළිතුර වෙන්නේ 15 වෙනි ගානට පිළිතුරු අංක 4. 16 වෙනි ගානෙන් අහන 2020 මාර්තු 21 දින අවසන් මාර්ෂය සඳහා රාදාට විසර්ජනය කළ මුළු ලාභය. රාදාට විසර්ජනය කළ තියෙන මුළු ලාභය තියෙනවා. එකක් පැත්තකින් වැටුප් විදියට විසර්ජනය වෙලා තියෙනවා රාදාට 3,50,000. වැටුප් විදියට 3,50,000ක් වැටුප් විදියට 3,50,000කුත් අනිත් අතට ලාභ කොටස් 1,02,000ක්. විසර්ජනය වෙන රාදාට 1,50,000ක් සහ 1,02,000ක් රාදාට විසර්ජනය වෙලා තියෙනවා. එතකොට එහෙමනම් 2020 මාර්තු 31 දිනට දින අවසන් මාස සඳහා රාදා විසර්ජනය කළ මුළු ලාභය සමානයි 5,50,000යි 5,50,000යි 5,50,000 දැක්වෙන නිවැරදි පිළිතුර වෙන පිළිතුරු අංක 4. එතනදී රාදාට විසර්ජනය කළ මුළු ලාභය අපි හොයාගත්තේ ඔහුගේ ලාභ කොටසට අර ඔහුගේ වැටුප එකතු කරලා. මොකද වැටුප කියන්නේ ලාභයෙන් අඩු කරලා ලාභය තමයි ව්‍යාපාර හවුලපර ලාභය තමයි වැටුප විදිහට යන්නේ. ඒ නිසා ලාභය සහ ඔහුගේ ප්‍රොෆිට් ෂෙයාරින් එකතු කරලා අපි හොයා ගන්න ඔහුට විසර්ජනය කළ මුළු ලාභය 5,50,000. ඊළඟට 17 වෙනි ගානෙන් අහනවා පහත කුමන ප්‍රකාශය LKS 16 දේපල පිරියත හා උපකරණ ප්‍රමිතියට අනුව නිවැරදි වේද කියලා. එතන පළවෙනි එක කාලච්ඡේදය සඳහා ෂෙයා සෑම විටම ලාභය හෝ අලාභය තුල අඳුනාගත යුතුය කියනවා. ඊළඟට දේපල පිරියත හා උපකරණ අයිතමයක් මූලික හඳුනා ගැනීමේදී පිරිවැයට මැනිය යුතුය කියන එක නිවැරදි. වත්කමක් ප්‍රවර්තන වාශය තුළ ප්‍රත්‍යාගන්න කිරීම තුළින් ඇති වූ අතිරික්තය එම වත්කම සම්බන්ධව පෙර ප්‍රත්‍යාගන්න උනතාවයක් නොමැති විට හඳුනාගත යුත්තේ වෙනත් විස්තීර්ණ ආදායම කියන එකත් නිවැරදි. එහෙමනම් 17 වෙනි ප්‍රශ්න සඳහා නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 4 B හා C පමණ කියන එක. ඊළඟට 2020 31 දින අවසන් මාසය සඳහා 18 වෙනි ගාන 2020 මාර්තු 31 දින අවසන් මාසය සඳහා අදිත් පොදු සමාගමේ මූල ප්‍රකාශන අනුමත කරන කවදද 6:15. ගිණුම් වර්ෂය අවසන් වෙන්නේ 2023 තමයි ගිණුම් වර්ෂය අවසන් වෙන්නේ. ඒතර අධ්‍යක්ෂකවරු මේ මූල්‍ය ප්‍රකාශ අනුමත කරන්නේ 6 වෙනි මාසේ 15 නිකුත් කරන අනුමත කරන්නේ 2023 දින සිට 6:15 දක්වා කාලය තුළදී පහත ගනුදෙනු සිදු වෙන අධ්‍යක්ෂකවරු මූල්‍ය ප්‍රකාශන අනුමත කරන දිනය දක්වා ශේෂ පහ දිනකට පසු සිදුවීම් වාර්තා වෙනවා. ඒ කිනකින් කියනවා 2023 දිනට බිලියන ප්‍රමිත 5ක ධාරණ වටිනාකමක් සහිත යන්ත්‍රයක් 2024 15 දින ඇති වූ ගින්නකින් සම්පූර්ණයෙන් විනාශ විය කියලා. එතකොට මාර්තු 31 දිනට තියෙනවා මිලියන 5ක ධාරණ වටිනාකමක් තියෙන යන්ත්‍රයක්. නමුත් මේක 2024 15 දින ඇති වූ ගින්නකින් සම්පූර්ණයෙන්ම විනාශ වෙනවා. ඊළඟට 2023 දිනෙට රුපියල් ලක්ෂ 8ක් ගෙවිය යුතු වෙළඳ නැගතියක මුල්පත් වුණත් වූ බව 2020 දින උසාවිය ප්‍රකාශයට පත් කරන ලදී. 2023 දින ලක්ෂ 8ක් ගෙවියන්න ඕනේ වෙළඳ නායකතියෙකු උන්වත් වෙනවා 2025 10 එදා තමයි උසාවිය මේක ප්‍රකාශයට පත් කරන්නේ. ඊළඟට රුපියල් මිලියන 10ක මහජන කොටස් නිකුතුවක් 2026 10 දින සිදු කරන ලදී. අපට අපෙන් අහන්නේ LKS 10 මූල්‍ය වාර්තා කරන කාලාචාර්ය පස් සිදුවීම් ප්‍රමිතියට අනුව පහත අනුව ඉහත කුමන සිදුවීම මෙම සමාගමේ ගැළපීම් නොකළ යුතු සිදුවීමක් ලෙස ගැළපීම් නොකළ යුතු සිදුවීමක් ලෙස ඇකිය යුතුද කියලා. ඒක 2020 මේ නොගැළපී යුතු ගලපන්න ඕනේ නැති සිදුවීමක් විදිහට අපට අඳුන ගන්න පුළුවන් අංක 1A. 2023 දිනට රුපියල් මිලියන 5ක ධාරණ වටිනාකමක් සහිත යන්ත්‍රයක් 2024 15 දින ඇති වූ ගින්නකින් සම්පූර්ණ විනාශ වෙනවා කියන එක අපි ගලපන්න බෑ. ඒක ඇඩ්ජස්ට් කරන්න බෑ. ඒක අපිට බැරි වෙන්න හේතුව තමයි ගිණුම් වර්ෂයේ අවසාන දිනේ වෙනකොට ඒ සම්බන්ධයෙන් කිසිදු දැනුවත් භාවයක් හෝ කිසිම ආකාරයක ඉඟියක් නැහැ ඒ විනාශ සම්බන්ධයෙන්. ඒ නිසා එදිනට ඒක අපිට ගලපන්න බැරි වෙනවා. මේ ගිණුම් වර්ෂයේ අවසාන දිනට ගලපන්න බෑ. අපි නොගැලපෙන සිදුවීම. non adjusting event එක. ඊළඟට 2023 දිනට ලක්ෂ 8ක් ගෙවිය යුතු වෙළඳ නැගතියෙකු
බුන්වත් වූ බව 2020 5යි 10 දින උසාවිය ප්‍රකාශිත පත් කරා කියන එක අපිට ගලපන්න පුළුවන් මේක ඇඩ්ජස්ටිං ඉවෙන්ට් එකක්. මොකද ඒ සම්බන්ධයෙන් අපි ප්‍රොවිෂන්ස් කරලා තියෙන්න පුළුවන්. ඒ ගැන අපිට බොන්කලත් වෙනවා එතන බුන්වත් වෙනවා කියන එක ගැන 2023 දිනට අදහසක් අපිට ව්‍යාපාර පැත්තෙන් තියෙනවා. එතකොට ඒ අනුව අධ්‍යක්ෂකවරු මූල්‍ය වාර්තා අනුමත කරන්න කලින් දැන් 5යි 10 වෙනිදා මෙහා බුන්වත් වීම අපි ගලපන්න ඕනේ. ඒක ගැලපිය යුතු සිදුවීමක්. ඒ නිසා ඒක අපිට ගන්න බෑ. ඒක බී ගන්න බෑ. රුපියල් මිලියන 10ක මහජන කොටස් නිකුතුවක් 6යි 10 දින සිදු කරන ලදී. එතකොට ඒ කොටස් නිකුතුව 6යි 10 කරපු කොටස් නිකුතුව අපිට ගලපන්න බෑ. මේකත් ගැලපීම් නොකළ සිදුවීමක් විදිහට අඳුර ගන්න. එහෙනම් ගැලපීම් නොකළ සිදුවීම් දෙක තමයි A හා C. අඩංගු වෙන තුන්වෙනි පිළිතුර 18ට 3. ඊළඟට LKS 7 මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ විදිහට අනුව පහත කුමන අයිතම නිෂ්පාදන ව්‍යාපාරික මූල්‍ය කටයුතු තුලින් ඇතිවන මුදල් ප්‍රවාහ ලෙස වර්ග කළ යුතු දහනවා. LKS 7 මුදල් ප්‍රවාහ ප්‍රකාශකයන් ප්‍රමිතියට අනුව පහත කුමන අයිතම නිෂ්පාදන ව්‍යාපාරික මූල්‍ය කටයුතු වලින් ඇතිවන මුදල් ප්‍රවාහ ලෙස වර්ග කළ හැකිද? වර්ග කළ යුතුද කියලා අපි අහන්නේ. එහෙනම් පළවෙනි එක තමයි වෙනත් සමාගම් වල මිලදීගත් සාමාන්‍ය කොට සඳහා ගෙවන ලද ලාභාංශ මුදල්. ඊළඟට වෙනත් ආයතන වල ණයකර මිලදී ගැනීම සඳහා ගෙවූ මුදල්. ඊළඟට කල්බදු වගකීමක් වීම සඳහා ගෙවූ මුදල්. එහෙමනම් මේ නිෂ්පාදන ව්‍යාපාරයේ මූල්‍ය කටයුතු වලින් ඇතිවෙච්ච මුදල් ප්‍රවාහයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් C. කල්බදු වගකීමක් වීම සඳහා ගෙවූ මුදල් කියන එක නම් නිවැරදි පිළිතුර වෙන්නේ පිළිතුරු අංක 2. 20 අපෙන් අහන්නේ 20 වෙනි ප්‍රශ්නේ සීමිත පොදු සමාගම 2020 ජනවාරි මාසේ 1 වෙනිදා 25,000ක නිෂ්පාදන කටයුතු සඳහා යන්ත්‍රයක් ගන්නවා. ඒ ගත්ත යන්ත්‍රයට ඕන් ඒ ධර්මාපවන මේ වියදම් වැඩිම සකස් කරන්න ලක්ෂ 2කුත්, සවි කරන්න යන්ත්‍රය 3,50,000කුත්, ඉනි රක්ෂණය සඳහා වාර්ෂිකව වාර්ෂික විදිහට 1,75,000කුත්, මූලික පරීක්ෂණ ධාවනයේ පිළිවෙල 1,50,000කුත් දරනවා. මූලික පරීක්ෂණ ධාවනයේදී නිෂ්පාදනය කළ අයිතම විකිණීමෙන් ලද ශුද්ධ ආදායම 50,000යි කියනවා. අපෙන් අහන්නේ LKS 16 දේවල පිළිවෙත හොපකන් ප්‍රමිතියට අනුව හඳුනා ගැනීමේදී මේ යන්ත්‍රයේ පිළිවෙල කොච්චරද කියන එක. එහෙනම් මේ වියදම් ටික දිහා බලපුවට පස්සේ අදාළ යන්ත්‍රය ගන්න අපිට 2,25,000ක වියදම් වෙනවා. 2,25,000ක වියදම් වෙනවා. ඒකට වැඩිම සකස් කරන්න යනවා 2,02,000ක්. ඒක අපිට ගන්න පුළුවන් one time payment එකක්. සවිකිරීමේ පිළිවෙල 2,50,000ක් මේ ප්‍රමිතියට අනුව 2,50,000ක් ගන්න පුළුවන්. යන්ත්‍ර පිළිවෙලට අනිත් අතට ගිනි රක්ෂණය කියන එක වාර්ෂික දරන්නක් ඒ නිසා ඒක ප්‍රාතිනිධික කරන්න බෑ. 2,75,000 අපිට ගන්න බෑ. ගිනි රක්ෂණය සඳහා වාර්ෂික දායක කෙනෙක් ගන්න බෑ. වාරික කෙනෙක් ගන්න බෑ. මූලික පරීක්ෂණ ධාවනයේ පිළිවෙල කියන 2,50,000 අපි ගන්න පුළුවන්. ඒක one time payment එකක් ගන්න පුළුවන් 2,50,000. අනිත් අතට මූලික පරීක්ෂණ ධාවනයේ නිෂ්පාදනය කළ අයිතම විකිණීමෙන් ලැබෙන ශුද්ධ ආදායම 50යි කියනවා. ඒතකොට ඒක අපිට ලැබෙන ශුද්ධ ආදායම මේ යන්ත්‍රය ගන්න ගියපු වියදමින් අඩු කරලා පෙන්වන්න පුළුවන් මේ 50 ලැබුණ ආදායම. ඒතර මේ අනුව ගලපා බලද්දී අපිට ලැබෙනවා LKS 16ට අනුව මේ නිෂ්පාදන යන්ත්‍රයේ පොතට හඳුනාගත යුතු පිරිය වටිනාකම විදිහට රුපියල් 3,250ක් මෙතන 32,50,000 ඒක ආදාළ නිවැරදි පිළිතුරු වෙන්නේ පිළිතුරු අංක 2. එහෙනම් 20 සඳහා නිවැරදි පිළිතුරු වෙන්නේ පිළිතුරු අංක 2. හරි එතකොට මම හිතනවා ඔබට මේ සාකච්ඡා කරපු ප්‍රශ්න 20න් 2020 ප්‍රශ්න පත්‍රයේ බහුවන ප්‍රශ්න අදාළව හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. මොනවා ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඔබට හැකි ඉක්මනින් පිළිතුරු සපයන්න. එතකොට ඊටු ප්‍රශ්න ටිකක් මේ ප්‍රශ්න පත්‍රයේ ඊටු ප්‍රශ්න ටිකක් මේ වගේ වීඩියෝ වලින් සාකච්ඡා කරන බලාපොරොත්තුෙන් අද මම නවතිනවා. මතක ඇතුව අකාස් ටිවි channel එක subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ පාඩම් මාලා සඳහා එනම් බොහොම ස්තුතියි සියලු දෙනාට.